Hi friends, blogging live YouTube channel එකට වෙනදා වගේම ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියන්න යන්නේ මම සහභාගී වෙච්චි කුරුණෑගල ඇත්කඳ රජමහා විහාරස්ථානයේ පැවති ගඟසිරිපුර ධම්මාලෝක හිමියන්ගේ සමාජ මාධ්‍ය මහා සමුළුවක් ගැන. ඉතින් ඊට ඉස්සරලා ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක ටච් කරලා ඕල් කරලා like එකකුත් දාගෙන මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ සමාජ මාධ්‍ය සමුළුවේදී උන්වහන්සේ ඇතුළුව සෑහෙන පිරිසක් ඇවිල්ලා හිටියේ. ඉතින් මේකට ඇවිල්ලා හිටියේ තමන්ගේ පුංචි පුංචි ව්‍යාපාරය දියුණු කරගන්න වෙර දරන මිනිසුන්. මෙතෙන්ට ඕගොල්ලන්ට පේනව නේද 2000ක 3000ක පමණ විශාල පිරිසක් ඇවිල්ලා හිටියා කියලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලට මේක පිළිබඳව විස්තරයක් දැනගන්න ඕන නම් මගේ මේ වීඩියෝ එකට පල්ලෙහින් කමෙන්ට් කරන්න කියන එක තමයි. ඉතින් මේ හාමුදුරුවෝ යටතේ තමයි ඔය හෙල්මට් අය සචිකයෙක් කියන අය දියුණු වෙලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ දියුණු වෙන්න කැමති නම් මට කමෙන්ට් එකක් දාන්න, මම වැඩි විස්තර අරගෙන එන්නම්. මගේ මේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටි ඔබ සෑම සියලු දෙනාටම ස්තුතියි.